වයිල්ඩ් ඒෂියා ටීවී කණ්ඩායම මේ වනාන්තරයේ ගමන් කරන අවස්ථාවන්හිදී ඉතාමත්ම අපූර්ව දර්ශන දැක ගන්න පුළුවන් වෙනවා. මේ සිද්ධිය එවන් අවස්ථාවක් මව්කිරිල්ලි මේ දරුවට ගුවනේදීම අහසේදීම තොත්තුවක් දෙනවා. ඒ විතරකුත් නෙමෙයි අපිට පෙනෙන හැටියට කන්නත් සලස්වනවා. ඒ පියාසර කරන අවස්ථාවනේදී බාහිර ලෝකෙට මේ වගේ සිද්ධීන් බොහෝ විට සැඟවී තිබෙන දේවල්. බලන්න. වැහිලිහිණි පරපුරේ පක්ෂීන් ජලාශ ආශ්‍රිතව ජීවත් වෙනවා. ශ්‍රී ලංකාවේ පහත රට ප්‍රදේශවල බහුලව දකින්න පුළුවන්. විශේෂයෙන්ම වැව්, ගංගා, ඇලදොල, ඒ වගේම මෝයවල් ආශ්‍රිතව ඔවුන්ගේ වර්ධනයක් පෙන්වනවා. තීක්ෂණ බැල්මක් ඇති වැහිලිහිණියා ක්ෂණිකව දිය මතට කඩා වැදිලා ගොදුරු ඩැහැ ගැනීමට දක්ෂයි. ඒ විදිහට අත්පත් කරගන්නා ගොදුර අහසේදීම දරුවන්ට කැවීමටත් මොවුන් දක්ෂයි. මේ වනාන්තරයේ කොයි තරම් දේවල් සැඟවී තිබෙනවාද? බොහෝ විට මේ වාගේ දේවල් අපට දකින්න තියෙන දේවල් දෙපාරක් බලන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් වයිල්ඩ් ඒෂියා ටීවී කණ්ඩායම් හා සමග මේ සංචාරයේ ඔබ යෙදී සිටිද්දී ඔබටත් විශේෂ වින්දනයක් ලැබුණා නම් එහෙනම් ඒක අපට ලොකු හයියක් ලොකු සතුටක්.